BMICH එකේ මම ඉන්නවා දැන් IDL Tech International stall එකේ. මේ ස්ටෝල් එකේ අලුත් දෙයක් වෙනවා. ඒක මේ spin and win just for 1000 rupees කියලා තියෙනවා. මිස්ටර් සරත්, මෙතනින් මේ කොම්පැනි IDL Tech International එකේ මේ ප්‍රොමෝෂන් එකේ මොකද්ද වෙන්නේ කියලා මට පැහැදිලි කරන්න. මේකෙන් අපි කරන්නේ අපේ තියෙන ප්‍රොඩක්ට් ප්‍රොමෝට් කරන්නම නෙමෙයි, අර එන කස්ටමර්ස්ලාට ටිකක් වාසියක් වෙන දෙයක් කරන්න හදන්නේ. ඒක වෙන්නේ මේකෙන් අපි මේක ස්පින් කරාම මේකෙන් දිනන, ඒ කියන්නේ ඕනම තෑග්ගක් තියෙන, ඒ කියන්නේ තෑග්ගක් නැති පොයින්ට් එකක් නෑ, හැම පොයින්ට් එකෙම තෑග්ගක් තියෙනවා. එතකොට මේකෙන් ස්පින් කරාම ස්මාර්ට් බල්බ් එකක්, එක්කෝ 64 GB pen එකක්, 34 GB pen එකක්, 34 GB pen plus, එතකොට හෑන්ඩ් ෆ්‍රී සෙට් එකක්, ඒ විදිහට ස්පින් කරාම සෙට් වෙනවා. මේ විදිහට ස්පින් කරන්න පුළුවන් මේක. Only 1000 rupees තමයි පේ කරන්න තියෙන්නේ. Okay, thank you Sarath. දැන් මෙතන තියෙනවා මම දැක්කා මේ මොන්ස්ටර් ස්පීකර්ස් තියෙනවා, එතන බූම්බරන් කියලා තියෙනවා. දැන් මෙතන මේ මොන්ස්ටර් කියලා කියන්නේ ඇමරිකන් බ්‍රෑන්ඩ් එකක්. ඇමරිකාවේ මේ තියෙන මේ මියුසික් ඉන්ඩස්ට්‍රියට ආපු අලුත්ම ප්‍රොඩක්ට් එකක් මේ මොන්ස්ටර් කියන එක. ඇත්තටම ප්‍රොමෝෂන් ප්‍රයිස් එකක් යනවා විසිදායක නවදාස් නවසිය අනූවයි. විසිහයදා එකට දහනවදාස් නවසිය අනූවයි. ඔල්මෝස්ට් ලොකු ඩිස්කවුන්ට් එකක් තියෙනවා. සරත්, මේ මොන්ස්ටර් බ්‍රෑන්ඩ් එක මේ මියුසික් ඉන්ඩස්ට්‍රියට අලුත් දෙයක් කරලා තියෙනවා. ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්න. මොන්ස්ටර් බ්‍රෑන්ඩ් එක ගත්තාම ගොඩක් ක්වොලිටි බ්‍රෑන්ඩ් එකක්. මේක ඇමරිකන් බ්‍රෑන්ඩ් එකක්. මේකේ ඇත්තම කිව්වොත් බැලු බැලමටම පේනවා ඒක ක්වොලිටිය. මේකේ සවුන්ඩ් ක්වොලිටියත් හොඳයි. එතකොට මේකේ ඔප්ෂනුත් වැඩි. Bluetooth හරහා කනෙක්ට් කරගන්න පුළුවන් හැම ඩිවයිස් එකක්ම. එතකොට වෝටර්ප්‍රූෆ් ඩිවයිස් දෙකක් තියෙනවා. මේ ඩිවයිස් එකයි, තව එක ඩිවයිස් එකක් තිබ්බා. මේ ඩිවයිස් එකක් තිබ්බා. එතකොට මේ තව ක්ලාස් කරනවා නම් ක්ලාස් කරන කට්ටියට ගිහිල්ලා චාර්ජබල් ඩිවයිස් තියෙනවා. මේක චාර්ජබල් මේ ඩිවයිස් ගොඩාක් චාර්ජබල් ඒවා තියෙන්නේ. එතකොට සෝරි රීචාර්ජබල් ඒවා තියෙන්නේ. ඉතින් මේවා ගොඩාක් මේ යූස් කරන්න පුළුවන් තමන්ගේ පොඩි පොඩි ක්ලාස් වැඩ, එතකොට තමන් ප්‍රොමෝෂන් ඒ වගේ දේවල් වලට යූස් කරගන්න පුළුවන්. Thank you. මෙන්න එහෙනම් එන්න IDL Tech International BMICH එකේ තියෙන Infotel එකට එන්න. Infotel එකේ මේ ස්ටෝල් එකේ විකුණන්නේ IT product වලට අමතරව එදිනෙදා ජීවිතේට අවශ්‍ය කරන ගොඩක් ප්‍රොඩක්ට්ස් මෙතන ගන්න පුළුවන්. ඔයා බිස්නස් එකක් කරනවා නම් මොකද්ද හම්බෙන්නේ? ඔයාට පොස් මැෂින් එකක් හම්බ වෙනවා. පොස් මැෂින් එක, පොස් ඉන්ඩස්ට්‍රියට අවශ්‍ය කරන මේ පොස් මැෂින්ස්. මේ පොස් මැෂින් ඇත්තටම ගොඩාක් ඔයාට අවශ්‍ය කරන මේ POS machine point of sales. ඒ අමතරව ඔයාට හම්බ වෙනවා ඔයාට ෆින්ගර් ප්‍රින්ට් රීඩර්ස්, ෆේස් රීඩර්ස් වගේ ඇටෙන්ඩන්ස් එක ස්ටාෆ් ලගේ මොනිටර් කරන්න මෙන්න මේ ටික හම්බ වෙනවා. විසිට් කරන්න BMICH එකේ IDL.